Hello, I'm Angelo, instructor at IJC campus. අද මම ඔයාලව CMJD program එකේ full course content එක through අරගෙන යන්න. ගොඩ දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි CMJD එකේ මොනවද ඉගෙන ගන්නේ? ප්‍රෝග්‍රෑමින් දන්නේ නැති කෙනෙක්ටත් මේක කරන්න පුළුවන්. කෝස් එකේ අන්තිමේදී software developer කෙනෙක් වෙන්න අවශ්‍ය skills ටික මට ලැබෙනවද? මේ හැම දෙයකටම උත්තර අද ඔයාලට ලැබෙයි. අපි බලමු මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන මොඩියුල්ස් මොනවද කියලා. ෆස්ට් මොඩියුල් එක තමයි programming fundamentals. Programming fundamentals කියන්නේ හැම ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ගේම කෝර් එක. මේ මොඩියුල් එක ඇතුලේ ප්‍රෝග්‍රෑමින් කියන්නේ මොකක්ද? Algorithms and flowcharts, variables, data types, operators, decision making, loops, arrays, methods වගේ ප්‍රෝග්‍රෑමින් වල බේසික් කන්සෙප්ට්ස් අපි ඉගෙන ගන්නවා. මෙතන අපි කෝඩ් ලියනවා විතරක් නෙමෙයි, ප්‍රොබ්ලම් සෝල්විං මයින්ඩ්සෙට් එකක් ඩෙවලොප් කරනවා. දැන් අපි යමු සෙකන්ඩ් මොඩියුල් එකට. සෙකන්ඩ් මොඩියුල් එක තමයි ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ප්‍රෝග්‍රෑමින්. එහෙමත් නැත්නම් ඩබල් OP. Programming ෆන්ඩමෙන්ටල්ස් ඉගෙන ගත්තට පස්සේ අපිට ඉගෙන ගන්න තියෙන්නේ ඩබල් OP. Industry එකේ ගොඩක්ම ඇප්ලිකේෂන්ස් ඩෙවලොප් කරලා තියෙන්නේ ඩබල් OP concepts use කරලා. මෙතනදී ක්ලාසස්, ඔබ්ජෙක්ට්ස්, එන්කැප්සුලේෂන්, පොලිමෝෆිසම්, ඇබ්ස්ට්‍රැක්ෂන් ඇන්ඩ් ඉන්හෙරිටන්ස් කියන මේන් කන්සෙප්ට්ස් ටික අපි ඩීප්ලි ඉගෙන ගන්න. බට් තියරි විතරක් නෙමෙයි, රියල් ප්‍රොජෙක්ට්ස් වල මේ කන්සෙප්ට්ස් අපි කොහොමද යූස් කරන්නේ කියලා ප්‍රැක්ටිකලිත් ඉගෙන ගන්නවා. මීළඟට module number 3, database management systems. Application එකක් හදනවා නම් අපි අනිවාර්යයෙන්ම ඒකේ තියෙන ඩේටා මැනේජ් කරන්න ඕන. ඔන්න ඔය පාර්ට් එකට අපිට ඕන වෙනවා ඩේටාබේස් නොලෙජ් එක. ඉතින් මේ මොඩියුල් එකේදී database concepts, ER diagrams, relational database designs, normalization, SQL fundamentals, MySQL වගේ tools, techniques and concepts අපි ඉගෙන ගන්නවා. Next, fourth module, database programming and MVC architecture. Database එකයි ඔයාගේ ඇප්ලිකේෂන් එකයි කනෙක්ට් කරන්නේ අපි මේ මොඩියුල් එකේ. මෙතනදී JDBC, CRUD operation, MVC architecture, JavaFX integration, form validation, event handling අපි ඉගෙන ගන්නවා. Module 5, layered architecture. Junior developer කෙනෙක් සහ ප්‍රොෆෙෂනල් සොෆ්ට්වෙයාර් ඩෙවලොපර් කෙනෙක් අතර තියෙන ලොකුම වෙනස්කමක් තමයි ඒගොල්ලොන්ගේ ආකිටෙක්චර් නොලෙජ් එක. ඉතින් මේ මොඩියුල් එකේදී layered architecture, controller layer, service layer, DAO layer, DTO patterns, dependency separations වගේ ඉන්ඩස්ට්‍රි ස්ටෑන්ඩඩ් කන්සෙප්ට්ස් අපි ඉගෙන ගන්නවා. ඉතින් මේ මොඩියුල් එකෙන් පස්සේ තමයි මෙච්චර කල් ඔයාලා ලියපු බේසික් ලෙවල් කෝඩ් එක ප්‍රොෆෙෂනල් ලෙවල් කෝඩ් එකකට අපි අරගෙන එන්නේ. ඊළඟට හයවෙනි මොඩියුල් එක ORM. එහෙමත් නැත්නම් Object Relational Mapping. ORM අපි යූස් කරන්නේ රියල් වර්ල්ඩ් ප්‍රොජෙක්ට් එකක ඩේටා ඇක්සස් ලේයර් එක මැනේජ් කරන්න. මේ මොඩියුල් එකේදී අපි Hibernate, JPA concepts, entity relationships and query languages වගේ දේවල් ඉගෙන ගන්නවා. ඉතින් මේ මොඩියුල් එකෙන් පස්සේ අපිට පුළුවන් අපේ ඩේටාබේස් ඔපරේෂන්ස් සරලව සහ ප්‍රොෆෙෂනල් විදියට මැනේජ් කරන්න. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ CMJD program එකේ තියෙන පවර්ෆුල්ම මොඩියුල් එකක් ගැන, Spring Boot. Module number 7. අද එන්ටර්ප්‍රයිස් ඇප්ලිකේෂන්ස් ගොඩක් හදන්නේ අපි Spring Framework එක යූස් කරලා. ඉතින් මේ මොඩියුල් එකේදී Spring වල core එක, dependency injection, Spring Data JPA, එතකොට REST APIs, validation, security concepts and layer integration වගේ වැදගත් දේවල් ටිකක් අපි ඉගෙන ගන්නවා. ප්‍රොෆෙෂනල් back-end developer කෙනෙක් වෙන්න අවශ්‍ය මේන්ම ස්කිල්ස් ටික ඔයා ඉගෙන ගන්නේ මෙන්න මේ මොඩියුල් එකේදී. මීළඟට මොඩියුල් නම්බර් 8. සොෆ්ට්වෙයාර් ඩෙවලොපර් කෙනෙක්ට ෆ්‍රන්ට් එන්ඩ් නොලෙජ් එක කියන එක අනිවාර්යයි. ඉතින් ඔය ෆ්‍රන්ට් එන්ඩ් නොලෙජ් එක ගන්න තමයි අපි වෙබ් ටෙක්නොලොජිස් මේ මොඩියුල් එකේදී ඉගෙන ගන්නේ. ඉතින් මේකෙදි HTML, CSS, JavaScript, DOM manipulation, responsive designs and Ajax වගේ දේවල් යූස් කරලා modern websites and web applications වගේ දේවල් හදන්න තියෙන ෆවුන්ඩේෂන් එක ඔයා මෙතනින් හදා ගන්නවා. ඊළඟට මොඩියුල් 9. ඉතින් මේ මොඩියුල් එකේදී අද ලෝකේ ජනප්‍රියම ෆ්‍රන්ට් එන්ඩ් ෆ්‍රේම්වර්ක් එක ගැන අපි ඉගෙන ගන්නවා. ඒ තමයි React. ඉතින් මේකෙදි React fundamentals, components, props, state management, React router, API integration and hooks වගේ ගොඩක් වැදගත් දේවල් අපි ඉගෙන ගන්නවා. ඉතින් මේ දේවල් මාස්ටර් කරාට පස්සේ dynamic and interactive user interfaces develop කරන්න ඔයාට ලේසියෙන්ම පුළුවන් වෙනවා. මේ මොඩියුල්ස් වලට අමතරව CMJD program එකේ බෝනස් වැලියු එකක් වෙච්ච එක්ස්ට්‍රා මොඩියුල් එකකුත් ඔයාට හම්බ වෙනවා. ඒ තමයි MongoDB, Express.js, React, Node.js එකතු වෙලා හැදිච්ච MERN Stack Development. ඉතින් මේ එක්ස්ට්‍රා මොඩියුල් එක නිසා Java ecosystem එකට අමතරව JavaScript full stack development ගැනත් ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ මොඩියුල්ස් අතරතුර ඔයාට බේසික් ලෙවල් එකේ ඉඳන් ඉන්ඩස්ට්‍රි ලෙවල් ස්ටෑන්ඩඩ් එකට වෙනකම්ම. කෝස් වර්ක්ස් හම්බ වෙනවා. මේ කෝස් වර්ක්ස් නිසා ඔයාට ඉන්ඩස්ට්‍රි ලෙවල් ප්‍රොජෙක්ට්ස් වල එක්ස්පීරියන්ස් එක ස්ටඩි කරද්දිම අරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාට තේරෙනවා ඇති CMJD programme එක කියන්නේ නෝමල් Java විතරක් උගන්වන ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි. ප්‍රෝග්‍රෑමින් ෆන්ඩමෙන්ටල්ස් වල ඉඳලා ඉන්ඩස්ට්‍රි ලෙවල් ප්‍රොජෙක්ට් එකක් දක්වාම ඔයාව අරගෙන යන කම්ප්ලීට් සොෆ්ට්වෙයාර් ඩෙවලොපින් ජර්නි එකක්. ඔයාගේ ගෝල් එක ඉන්ඩස්ට්‍රි රෙඩි සොෆ්ට්වෙයාර් ඩෙවලොපර් කෙනෙක් වෙන්නද? එහෙනම් CMJD programme එක ඔයා වෙනුවෙන්මයි..